අද පාඩමෙන් අපි බස් ස්ටේෂන් එකකදී වැඩිපුරම භාවිතා වන දෙබස් ඉගෙන ගනිමු. English conversation at bus station. Where is the bus station? බස් නැවතුම කොහෙද? How do I get to the bus station? මම බස් නැවතුමට යන්නේ කෙසේද? How can I get to the bus station? මම බස් නැවතුම්පලට යන්නේ කෙසේද? Where is the bus timetable? බස් කාලසටහන කොහෙද? Where can I find out departure and arrival times? මට පිටත්වීමේ සහ පැමිණීමේ වේලාවන් සොයාගත හැක්කේ කොතනින්ද? Is this bus schedule still in effect? මෙම බස් කාලසටහන තවමත් ක්‍රියාත්මකද? Is this the current bus schedule? මේ වත්මන් බස් කාලසටහනද? Is this schedule still valid? මෙම කාලසටහන තවමත් වලංගුද? Has this schedule been modified? මෙම කාලසටහන වෙනස් කර තිබේද? Has this schedule been changed? මෙම කාලසටහන වෙනස් කර තිබේද? Are the times on this schedule correct? මෙම කාලසටහනේ වේලාවන් නිවැරදිද? What bus will take me to? මාව ගෙනියන්නේ බොන බස් එකටද? Which route goes to? කුමන මාර්ගයටද යන්නේ? What route do I take to get to? මම යන්න ඕන පාර මොකක්ද? What bus do I take to get to? මම මොන බස් එකේ යන්නද? Where can I buy a ticket? මට ටිකට් පතක් ලබා ගැනීමට හැක්කේ කොතනින්ද? Where is the ticket office? ටිකට් කාර්යාලය කොහෙද? Where do I get in line to buy a ticket? ටිකට් පතක් මිලදී ගැනීමට මා පෝලිමේ සිටිය යුත්තේ කොතැනින්ද? Where can I purchase a ticket? මට ටිකට් පතක් මිලදී ගත හැක්කේ කොතැනින්ද? Is it possible to buy the ticket on the bus? බස් එකේ ටිකට් ගන්න පුළුවන්ද? Will I be able to buy a ticket on the bus? මට බස් එකේ ටිකට් එකක් ගන්න පුළුවන් වෙයිද? May I buy the ticket from the driver? මට රියදුරුගෙන් ටිකට් මිලදී ගත හැකිද? Can I just pay after I get on the bus? මම බස් එකට නැග්ගට පස්සේ ගෙවන්න පුළුවන්ද? Are tickets sold in the bus? බස් එකේ ටිකට් විකුණනවද? How much does the ticket cost? ටිකට් එකේ මිල කීයද? I need a one-way ticket too. මට එක පැත්තකට ප්‍රවේශ පත්‍රයක් අවශ්‍යයි. One-way ticket to please. කරුණාකර එක් මාර්ගයක ප්‍රවේශ පත්‍රයක්. I need a return ticket. මට ආපසු ටිකට් පතක් අවශ්‍යයි. I would like a return ticket. මම ආපසු ටිකට් පතකට කැමතියි. How much is a round trip ticket? වට සංචාර ටිකට් එක කීයද? How much does it cost both ways? දෙපැත්තටම කොපමණ මුදලක් වැය වේද? How long is a round trip ticket good for? වටේ යන ප්‍රවේශ පත්‍රයක් කොපමණ කාලයකට හොඳද? When is the last day I can use my return ticket?
මට මගේ ආපසු ටිකට් භාවිතා කළ හැකි අවසාන දිනය කවදාද? When does this ticket expire? By what day do I have to return? මෙම ටිකට් පතක් කල් ඉකුත් වන්නේ කවදාද? මට ආපසු යා යුත්තේ කුමන දිනයටද? Are there any discount fares for several trips? සංචාර කිහිපයක් සඳහා වටම් ගාස්තු තිබේද? Do you give discounts for several trips? ඔබ සංචාර කිහිපයක් සඳහා වට්ටම් ලබා දෙනවාද? Do I get a discount for traveling often? නිතර සංචාරය කිරීම සඳහා මට වට්ටමක් ලැබේද? Is there a group rate? කණ්ඩායම් අගයක් තිබෙනවාද? Are there any discounts for group? කණ්ඩායම් සඳහා වට්ටම් තිබේද? Can I sit anywhere I want? මට අවශ්‍ය ඕනෑම තැනක වාඩි විය හැකිද? Does this ticket designate a specific seat? මෙම ටිකට් පත නිශ්චිත ආසනයක් නම් කරන්නේද? I want to cancel this ticket. මට මෙම ප්‍රවේශ පත්‍රය අවලංගු කිරීමට කැමැතියි. Can I get my money back? මට මගේ මුදල් ආපසු ලබාගත හැකිද? Can I get a refund? මට මුදල් ආපසු ලබාගත හැකිද? මෙවැනි වීඩියෝ දිනපතා නැරඹීමට අපේ YouTube channel එකත් subscribe කරලා එකතු වෙන්න. windy.lk